to my channel. මම හිතුවා තවත් වීඩියෝ එකක් සිංහලෙන් කරන්න කියලා. මගේ first වීඩියෝ එකට හුඟක් responses ආව හින්දා. හැබැයි අද මම මගේ මුහුණින් මේ කරන්නේ, මගේ යාළුවන්ගේ මුහුණින් කරන්නේ. මම ඔයගලන්ට step by step කියන්නම් කොහොමද මම මේ ලෝකේ create කරේ කියලා. First of all මම පටන් ගන්නේ ඇස් වලින්. මොකද අපි ටිකක් නිකන් bridesmaids වගේ makeup look එක තමයි create කරන්නේ. ඇහි තියෙන dark areas cover කරන්න අපි ඉස්සෙල්ලාම concealer ගන්නවා. concealer ගාද්දී ඇහි තියෙන darkness or redness cover කරනවා. එතකොට true color එක reflect වෙනවා ඇහි. and ඒකත් නිකන් glue එකක් වගේ තමයි කරන්නේ. ඉතින් අපි first concealer ගාලා දැන් මම මෙයාගේ ඉක්මන් කළ eyebrows කරනවා. මම මෙයාගේ eyebrows හුඟක් natural තමයි තිබ්බේ. එයාගේ natural shape එක follow කළා. ටිකක් pigmentation එක ටිකක් වැඩි කරා. මම දන්නවා මම හුඟක් මෙහි තියෙන මේකප් යූස් කරන ලංකා මේකප් නෙමේ. ඒ වුණාට ඕගොල්ලන්ට තියෙන ප්‍රොඩක්ට්ස් වලින්ම මේ ස්ටෙප්ස් කවර් කරන්න පුළුවන්. දැන් මම කරන්නේ අර කන්සීලර් එකට උඩින් පවුඩර් එකක් ගන්නවා. එතකොට ඒක නිකන් ඒක මෙල්ට් වෙන්නේ නැහැ. එහි ලයින්ස් වලට ක්‍රීස් වෙන්නේ නැති වෙන්න, ක්‍රීස් වෙනවා කියන්නේ රැලි වලට අස්සට යන්නේ නැති වෙන්න මම ඒ පවුඩර් එක ගන්නවා. ඊට පස්සේ මම මේ Morphe N15 palette එකෙන් warm shades වගේ තමයි use කරන්නේ. නිකන් warm not brown නිකන් very bad colors describe කරන්න brown නෙමේ නිකන් orangish brown එකක් මේ crease එකට ගන්නවා. ඊට පස්සේ eye එකේ මැද lid එකට මම Huda Beauty palette එකෙන් නිකන් red color එකක් මෙහෙම eyelid එකේ spread කරගන්නවා. right now මෙසුරට ප්‍රශ්න නැහැ. මොකද අපි ඊට පස්සේ ඔක්කොම හොඳට blend කරනවා. any harsh lines හොඳට blend කරගන්න. ඒක තමයි අර smooth transition එකක් පේන්නේ ඇහි. ඇත්තම කියනවා නම් makeup brushes use කරන්න වැඩිය glitter use කරද්දී ඇඟිලි තමයි හොඳ. මොකද ඇඟිල්ලේ තියෙන warmness එකට මේ glitter ඉක්මන් කරලා අල්ල ගන්නවා. ඊට පස්සේ අපි මෙහෙම හොඳට ස්ප්‍රෙඩ් කරන්න බය වෙන්න එපා මෙසි වුණාට. මොකද මේ ඔක්කොම අපි අන්තිමට බ්ලෙන්ඩ් කරගන්නවා. මම whole recent cello tip එකක් ගෑවේ අහි අයිනෙට හොඳ clean cut එකක් දෙන්න at the end. ඔයගොල්ලෝ දැකගනි at the end කොහොමද ඒක තියෙන්නේ කියලා. චුට්ටක් මේක නිකන් ස්මෝකි එකක් කරන්න වගේ මම චුට්ටක් black අරගෙන black අයින්ට ගාලා බ්ලෙන්ඩ් කරනවා. මේ opportunity එක තියෙද්දි මම කියන්න ආසයි thank you very much මගේ first සිංහල වීඩියෝ එකට support කරපු හැම එක්කෙනාටම මගේ most view top third video එක තමයි මම සිංහලෙන් කරපු වීඩියෝ එක and හුඟක් responses ආවා. එහෙනම් මම හිතුවා මම තවත් වීඩියෝ එකක් ඔයගලන්ට කරනවා කියලා. I'm about to reach 10,000 followers ලා. ඒ හින්දා මම හිතුවා ඔයගලන්ට 10,000 reach වෙච්ච ගාම giveaway එකක් කරනවා. ඒ giveaway එක කරන්න ඔයගලන්ට 10,000 subscribers ලැබෙද්දි මම ඔයගලන්ට පෙන්නන්න මොනවද giveaway එක කරන්න කියලා. මම most probably මගේ Instagram channel එකේ තමයි දාන්නේ. ඒ හින්දා make sure කරන්න මම මේ දැන් Instagram එකේ username එක දාන්නම්. ඒක follow කරලා මෙතන යටින් comment කරන්න and then hopefully lucky winner කෙනෙක් international giveaway එක දිනා ගන්න පුළුවන් soon. So right now මම දැන් eye එක චුට්ටක් තියෙනවා. මම eye එකට ඇස් එකට පස්සේ එන්නම්. මේ මම ඉස්සෙල්ලාම දැන් face එක base එක හදා ගන්නවා. මේ base එක හදාගන්න මම primer එකක් ගන්නවා. ඒක cream primer එකක් වෙන්න පුළුවන් නැත්නම් liquid primer එකක් වෙන්න පුළුවන්. මම right now MAC එකකින් liquid primer තමයි use කරන්නේ. primer එකක් කියන්නේ ඒක නිකන් glue එකක් වගේ ඔය දාටි දැම්මොත් හරි මොන හරි වුණොත් හරි ඒක හොඳට හිටිනවා. දැන් මම මෙයාගේ essential dark pigmentation තියෙන හින්දා මම ඒක should cancel out කරන්න මම concealer එක use කරනවා. මේ concealer එක යාගේ skin tone එකට වඩා ටිකක් light. Anyway you can decide what light tone එකක්ද ඕනේ dark මේ
වගේ true to colour එකක් දුවන කියලා but I personally මේ prefer කරන්නේ light concealer එකක් anyway අගේ foundation එක ඒ උඩින් යන හින්දා කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ ඔයාගේ skin color එකේද නැත්නම් light එකක්ද use කරන්න කියලා ඉතින් right now මම මේ drop foundation එකක් NYX එකෙන් use කරනවා මම ඒ color එකේ number 13 liquid foundations හුඟක් ලංකාවට නම් ගැලපෙන්නේ නැහැ මොකද ඔයගොල්ලන්ගේ දාඩිය පෝස් මේ foundation එක through වෙනවා ඒත් මේ foundation එක මම highly recommend කරනවා මේ ලංකාවේ ඉන්න කට්ටියටත් මොකද මේක liquid foundation එකක් උනාට ඒක dry out වෙන්නේ නිකන් powder form එකකට මම මේක ලංකාවෙත් ගාලා තියෙනවා ඒක ඇත්තටම දාඩිය වැඩි එන්නේ නැහැ and ඒකේ coverage එකත් build කරන්න පුළුවන් the more droplets ඔයා දාන්නේ the coverage will become higher මම මෙයාගේ මුළු face එකේම මේක හොඳට spread කරනවා ඔයගොල්ලන්ට තව රික්වෙස්ට් තියෙනවා නම් makeup වලින් please comment කරන්න මම expert කෙනෙක් නෙමෙයි I'm just playing around with makeup මෙයාගේ ඇහැ යට crease වෙන්නේ නැති වෙන්න කියන්නේ lines ඇවිල්ලා දාඩියේ දාලා නිකන් makeup එක melt වෙන්න නැති වෙන්න මම මේ ටිකක් concealer එකේ lightness එකට වගේ powder එකක් use කරනවා ඒක මේ setting powder කියලා කියන්නේ ඇහැට set කරන්න. එතකොට මෙයා මේ ඇස් පිලංග ගහද්දී යට eyelid එකේ වැඩි lines එන්නේ නැති වෙන්න. ඒ වගේ මම මූණටත් මෙහෙම setting powder එකක් ගන්නවා. සදාඩි දාද්දි එහෙම මේ makeup එක melt වෙන්නේ නැහැ ඔයාගේ body heat එකට. දැන් මම ආපහු ඇස් වලට යන්නේ මම මේ liquid line එක use කරනවා. මේ liquid line එක ගාද්දී හොඳට ප්‍රැක්ටිස් කරන්න පුළුවන් ප්‍රැක්ටිස් කරන්න මෙසි වුණාට මේ ස්ටේජ් එකේ ප්‍රශ්නයක් නැහැ මොකද මේ eye look එකේදී මම ආපහු black eyeshadow එකක් අරගෙන ඒක මම හොඳට blend කරනවා තව ඒ jet blackness එක ගන්න ඊට පස්සේ මම ඒ කලර්ස්ම යට eyelid එකටත් ගන්නවා මෙහෙම කරාම නිකන් ලස්සන full look එකක් එනවා very glamorous glam look එකක් ඔගලන්ට තව මේකප් වලින් ඇඩ්වයිස් වගේ ඕන නම් ප්ලීස් කොමෙන්ට් කරන්න යට එතකොට මට ඒ රික්වෙස්ට් බලලා ඒ වීඩියෝ හදන්න පුළුවන් මම දැන් ආපහු පොඩි බ්‍රෂ් එකක් අරගෙන ක්ලියර් අවුට් කරනවා අර ගාපු ලූස් පවුඩර් එක දැන් මම යනවා මූණට more definition දෙන්න මේ contour කරලා the best thing contour lines හොයන් තමයි cheeks අකින් කරාම ඔයාට වගේ naturally මේ lines ගන්න පුළුවන් ඊට පස්සේ මම chin එකේටත් contour කරනවා එතකොට අර නිකන් more defined look එකක් එනවා මුළු මූණ වටේම ටිකක් definition එකක් දෙන්න ඊට පස්සේ මම elf blush palette එකකින් මෙන්න මේ කලර් එක use කරලා මෙයාගේ cheeks වලට ගන්නවා cheeks identify කරන්න කොහෙද තියෙන්නේ කියලා best way තමයි hina වෙන්න. එතකොට වගේ cheek එක appear වෙනවා. එතකොට ඒක ගන්න පුළුවන්. මේ right now මම චූටි mistake එකක් කරා ඒක මම camera එකේ view find එක බලලා තමයි මම හොයාගත්තේ. මම මෙයාගේ cheeks ටික පහතින් ගෑවේ. ඊට පස්සේ මම දැන් මේ ටිකක් එයාගේ cheek bones වලට ළඟින් ඒක කෑවා. හැම වෙලේම eyeshadow or blush වගේ දේවල් use කරද්දී any powder base දේවල් use කරද්දී brush එකට ගද්දී චුට්ටක් tap කරන්න. එතකොට ඔයාට ඒකේ color pigmentation එක control කරන්න පුළුවන්. I know tap කරද්දී it's like a waste of product but මේ විදිහට use කරද්දී හදිසියේ pigmentation එක අඩු වෙනවා ඔයාට ඒක තව layer කරලා වැඩි කරන්න පුළුවන්. මොකද pigmentation එක පාටට වැඩි amount දැම්මොත් හරිම අමාරුයි ඒක අයින් කරන්න.
දැන් මට චුට්ටක් මෙතන මගේ පිග්මෙන්ටේෂන් එක බ්ලෂ් එකේම වැඩිින් දැම්මේ. ඒ හින්දා මම බ්‍රොන්ස් එකකින් ආපහු ඒක චුට්ටක් බැලන්ස් කරා. දැන් මම මෙයාට චුට්ටක් චූටි නැචරල් ටච් එකකට තමයි මම යන්නේ. ඒකට මම highlighter වැඩි use කරන්නේ. මම චූටි ටච් එකක් දෙනවා. ඊට පස්සේ මම මෙයාගේ නහය චුට්ටක් contour කරලා ටිකක් දිග කරන්න. ඒ contour කරන්න ඒ ටිකක් නහය දිග ලුක් එක ගන්න මෙන්න මේ වගේ lines ඇඳලා ඊට පස්සේ ඒක චුට්ටක් blend කරන්න buffing brush එකකින්. ඊට පස්සේ මේක ටිකක් glitter touch එකක් තියෙන හින්දා මම highlight එකක් ගන්නවා තව ටිකකින් අරගෙන එයාගේ නහයේ මැද මම තව ටිකකින් පෙන්නන්න තාම blend කරනවා. මම නහයේ මැදට චුටි shine එකක් තියෙනවා. Okay, මම තාම ඒක කරන්නේ දැන් තමයි කරන්නේ. Oh, you can see instantly චුටි shine එකක් එනවා. මම ඒක නහය මැදට චුට්ටක් ගන්නවා. එතකොට නිකන් ලස්සන දිග නහයක් තියෙන්නේ. මම false lashes දාන්නේ නැහැ. මම මෙයාගේ eye look එක complete කරන්නේ mascara ගාලා. වෙන එකකට mascara ගන්න hyper difficult but I'm trying. So මං හිතනවා මේ මේකප් ලුක් එක hopefully ඔයගොල්ලෝ මේකෙන් මොකක් හරි මොන හරි දෙයක් ඉගෙන ගත්තා කියලා. දැන් මම මේ ඇස් වලට ගැලපෙන්න මේ lip color එකක් ගන්නවා. මං very නිකන් reddish brown lip line එකකින් මෙයාගේ lips line කරලා ඊට පස්සේ මම මේ matte lip liquid lip එකක් use කරනවා. Please මේ වීඩියෝ එක share කරන්න, like කරන්න, comment කරන්න and ඔයාලත් නම් මේ channel එකට subscribe කරන්න. Until next time, bye.